දේවදාරින්ට අපි ස්තුතිවන්ත වෙනවා. මෙවන් අවස්ථාවක අපි දන්නවා ඉතින් අමුතුවෙන් කියන්නට දෙයක් නැහැ. ප්‍රමාද වෙලා පටන් ගත්තා. ගණන් ගත්තේ නැහැ. ලෙඩ්ඩු 28කට රටක් වහනවාද කියලා ඇහුවා. වග කිය යුතු පුද්ගලයෝ ලෝක සෞඛ්‍ය සංවිධානයත් එක්ක සම්බන්ධ වෙලා හරි මේ රටේ වසංගත රෝග සම්බන්ධයෙන් ඉන්න විශේෂඥ වෛද්‍යවරුන්ගෙන් උපදෙස් අරගෙන මේ කටයුත්ත පිළිබඳව මේ වෛරසය පිළිබඳව හරියට හොයා බලන්නට වැඩ කරපු නිසා දිගින් දිගටම මෙහි පැතිරීම පටන් ගත්තා. ඒ වගේම අපි කියන්නට ඕනේ අර ජනවාරි 27 වෙනිදා හොයාගත්ත චීන කාන්තාව පෙබරවාරි මාසේ මේ රටින් පිටමං කරනකොට ඇය සංහිපයි කියලා සංචාරකයින්ට මේ රටට එන්න කියලා ආරාධනය කරමින් ජනාධිපතිවරයාට ළඟම සමීපම කෙනෙක් ලොකු දැන්වීමක් කරා. මේක කොවිඩ් 19 ෆ්‍රී රටක්. කොවිඩ් 19 වසංගතයෙන් නිදහස් රටක් සංචාරකයින්ට මේ රටට එන්න මේ රටේ සෞඛ්‍ය අතින් උසස් තත්ත්වයක් තියෙනවා කියලා. හැබැයි අර රෝගීන් 28කට රටවහන් නැහැ කිව්වා වගේම සංචාරකයෝ ඇවිල්ලා විදේශිකයින්ගෙන් මේ රටට මේ වෛරසය ආවා කියලා රටේ රාජ්‍ය නායකයන්ටම පස්සේ පිළිගන්න සිද්ධ වෙනවා. ඒ කෙසේ වෙතත් දැන් මේ ඔක්කොම භෞතික කාරණා හැටියට බැලුවොත් දැන් ඊයේ වෙනකොට මේ සම්බන්ධයෙන් විශේෂම කාර්යභාරය කරන රටේ ත්‍රිවිධ හමුදාවගේ සෞඛ්‍ය ආරක්ෂාව පිළිබඳ අවධානම් තත්ත්වයක් ඇති වෙලා තියෙනවා. අපි ඉතාම කෘතවේදීත්වයෙන් මේ ත්‍රිවිධ හමුදාවේ සියලු දෙනා පොලිසිය සියලු දෙනා බොහොම අමාරුවෙන් මහන්සියෙන් සමහර වෙලාවට හැංගිලා ඉන්න අය සමහර වෙලාවට විදේශවලින් ඉඳලා ඇවිල්ලා නිරෝධාලයට ලක් නොවිච්ච අය කොහෙලා බලලා ඒ වගේම මේ වසංගතයේ තියෙනවයි කියලා සැක කටයුතු කරපු අය සම්බන්ධයෙන් ප්‍රදේශ වහන්න මේ හැම එකකටම මහන්සි වෙලා වැඩ කරා. දැන් අපිට හිතෙන්නේ 4000ක වගේ විශාල පිරිසක් ඉන්න කඳවුරු වැලිසර නාමික හමුදා කඳවුරේ මේ අයට අවශ්‍ය පහසුකම් සැලසුවේ නැද්ද? මේ අයගේ සනීප ආරක්ෂාව මේ අයගේ අවශ්‍ය සෞඛ්‍ය සම්පන්නභාවය තහවුරු කරන්න අවශ්‍ය කටයුතු කරේ නැද්ද කියන එක අපි තුල පුංචි සැකයක් ඇති වෙනවා. රටේ ජනතාව තුල පුංචි සැකයක් ඇති වෙනවා. සාමාන්‍යයෙන් කැපවීමෙන් මහන්සියෙන් තමන්ගේ සියලුම දේවල් ඉතිහාසය අපි දැකලා තියෙනවා. මේ රටේ සුනාමි ව්‍යාසනය ආපු වෙලාවේ ගම් වතුර නායගිය විලාවන් වලදී පාස්කු ප්‍රහාර වලදී තමන් පුදුම මහන්සියකින් අර අවුරුදු ගණනාවක් තිබිච්ච යුද කාල සීමාවේදී වැඩ කරපු ත්‍රිවිධ හමුදාවගේ සෞඛ්‍ය සම්පන්න තත්ත්වය ආරක්ෂා කරන්න අවශ්‍ය පහසුකම් සලසන දීම රටේ රජයේ වගකීමක් හැටියට අපි සලකනවා. ඒ වගේම දැන් හැමතැනම කතා වෙනවා පාර්ලිමේන්තුව කැඳවන්නේ නැහැ. පාර්ලිමේන්තුව මොනම හේතුවකටවත් කැඳවන්නේ නැහැ කියලා රටේ රාජ්‍ය නායකයත් කියනවා. සමහර වෙලාවට ජාති අමතන්න එතුමා ඉන්නේ මේ පරිදිද? මම හිතනවා අපිට ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ. අපි මැතිවරණයකට නාම යෝජනා දීපුවා. අපි මැතිවරණයක් බලාපොරොත්තු වෙමින් ඉන්නවා. හැබැයි අපි එකම දෙයයි ඉල්ලන්නේ මේ වෙලාවේදී මිනිස්සුන්ගේ රටේ ජනතාවගේ සෞඛ්‍ය සම්පන්න භාවය ආරක්ෂා කරලා ඒ තහවුරු නැන් පස්සේ මේ මැතිවරණ පවත්වන්න එතකන් මේ තත්ත්වය උඩ රටේ කටයුතු පවත්වගෙන යන්න පුළුවන් විදියට විධායක විවස්ථාදායක සහ අධිකරණයේ කටයුතු කරන්න කියලා. මේකේ බරපතලම ප්‍රශ්නේ තමයි අපි දන්නා විශාල මුදලක් මේ වසංගතය පාලනය කරන අපේ රටට විදේශ රටවල් වලින් ලැබිලා තියෙනවා. ලෝක බැංකුවේ විතරක් ඩොලර් මිලියන 128ක්, රුපියල් මිලියන 25000ක්. ඒ වගේ සාමාන්‍ය ඔක්කොම එකතු කරලා බලපුවම රුපියල් මිලියන 102ක් විතර මුදල් ලැබිලා තියෙනවා. දැන් මේ මුදල් පාලනය පිළිබඳව කවුද වග කියන්නේ? මේ මුදල් පරිහරණය පිළිබඳව කවුද වග කියන්නේ? රුපියල් 5000ක් රටේ ජනතාවට අසරණ වෙච්ච අය අපි දන්නවා පවුල් ලක්ෂ 20කට ආසන්න ප්‍රමාණයක් සමුදි සහනාධාරයෙන් ජීවත් වෙනවා. වෙනත් සහනාධාර ලැබණ අය, ඒ වගේම ස්වයං රැකියාව කරන අය,
පවුල්ලක්ස 30ක් 35ක් විතර ඉන්නවා අද එදා වේල කරගන්න විදියක් නැතුව පවුල්ලක්ස 56ක් ඉන්න රටේ පවුල්ලක්ස 15ක් විතරම රජේ රැකියා කරා පවුල්ලක්ස 5ක් 6ක් ආදායම් බදු ගෙවන අය හිටියත් ඉතුරු කොටසට අද කර කියා ගන්න දෙයක් නැතුවේ 5000 සම්පූර්ණයෙන්ම ගෙවන එක දේශපාලනීකරණය කරා කියන එක අපි අමුතුවෙන් කියන්නට ඕනේ මේ මෙතනම ඕනි තරම් එක කියෝනා ඒක රජයේ නිලධාරියෙක් අපි දැක්ක අපි අපි රජයේ වන් වල ඉන්න වෙලාවේදී ගම් වතුර එනකොට නාය යනකොට සම්පූර්ණයෙන්ම ඒ ගම් වතුර ආධාර බෙදන එක ආපදා කටයුතු කරන එකේ වගකීම බාර දුන්නේ දිස්ත්‍රික් ලේකම්දාහරහ ප්‍රාදේශීය ලේකම්දාහරහ ශ්‍රේෂ්ඨ නිලධාරියෙක් අඩුපාඩුවක් තිබුණා නම් අපි ඒ පිළිබඳව පෙන්වා දීමක් කරා හැබැයි අද ලැයිස්තුව හදන එකේ මූලිකත්වය ගන්නේ මේ මැතිවරණයක් ප්‍රකාශයට පත් කළා තියෙන වෙලාවක දේශපාලන අධිකාරිය. ඉතින් මේකෙත් අපිට කියන්නේ සාමාන්‍යයෙන් 5000 දෙනවා නම් මේ ලෝක බැංකුවෙන් ලැබිච්ච මිලියන රුපියල් මිලියන 25000ක්ම දෙන්න පුළුවන්. මොකද 5000 ලක්ෂ පවුල් ලක්ෂ 30කට දුන්නා රුපියල් මිලියන 15000යි යන්නේ. ඒ හැම එකක්ම කරත් මේ මුදල් අපි දරුවන් නිරෝධායන කටයුතු වලට යොදවන්න ඕනේ, PCR පරීක්ෂණයට යොදවන්නට ඕනේ. විශාල මුදලක් මේ සඳහා වැය වෙනවා. රජයක් කරනකොට මේ පිළිබඳව අපි වගකීමක් ඇතුව වැඩ කරන්න ඕනේ කියලා අපි දන්නවා. හැබැයි අද මේ පාර්ලිමේන්තුවේ කැඳවීමේ අවශ්‍යතාවය තියෙන්නේ මේ මුදල් පාලනය පිළිබඳව අපිට සාධාරණ සැකයක් ඇති වෙලා තියෙනවා. මීට ඉස්සෙල්ලා සුනාමි විලසනය ඇති වෙච්ච වෙලාවේදී සමහර අය උසාවියට ගියා සුනාමියට ලැබිච්ච මුදල් වලට මොකද වුනේ? සුනාමියට විලසනයට මූණ දීපු අය අවුරුද්ද දෙකක් යනකම් කූඩාරක් වල හිටපු යුගයක්. ඒ අයට කිසිම සහනයක් නොසලකපු විදියක් අපි දැක්කා. ඒතොර අද සම්පූර්ණයෙන්ම මේ කාර්යභාර සාධන බලකායක් පත් කරලා මේ මුදල් සම්බන්ධයෙන් කටයුතු කරන්න පත් කරලා ඉන්න ප්‍රධානියා ගැන මේ රටේ නොයෙකුත් මත තියෙනවා. නොයෙකුත් චෝදනා සම්බන්ධයෙන් චෝදනාවට ලක්වෙච්ච නඩු කටයුතු තියෙන පුද්ගලයෙක් තමයි පත් කරලා තියෙන්නේ. පවුලේ කෙනෙක් හැටියට පවුලේ විශ්වාසනාන්තභාවය තියාගෙන ඔහු පත් කරන්න ප්‍රශ්නයක් නැහැ. හැබැයි අපිට තියෙන ගැටලුව තමයි මේ මුදල් මේ රටේ මුදල්. මේ මුදල් වියදම් කරන පිළිබඳව හරියට විස්තරයක් දැනගන්න හරි දෙයට යද වෙනවද කියලා බලන්න. අසාධාරණව මේක පාවිච්චි වෙන්නේ නැහැ කියලා කියන්න. එහෙම නැත්නම් අහිංසක දෙන්න ඕනේ මිනිස්සුගේ අතර මේ මුදල යනවා. මේ සම්බන්ධයෙන් සෞඛ්‍ය කටයුතු වලට PCR පරීක්ෂණ කරන්න මේ මුදල් හරියාකාරව යොදවනවා කියන එක ගැන තහවුරු කරගන්න අර පාර්ලිමේන්තුවේ කැඳවීමක් අවශ්‍ය වෙනවා. මොකද පාර්ලිමේන්තුව තුළ මේ සම්බන්ධයෙන් වාද විවාද කරලා ඉදිරිපත් වෙන කරුණුත් එක්ක අපිට මේවයි තියෙන අනුපාඩුකම් හරි අවශ්‍යතා හරි අපිත් මහා හිටපු මහදර නියෝජිතව දේශපාලනය කරන උදවිය හැටියට අපේත් අදහස් ඉදිරිපත් කරන්න අපිට අවස්ථාවක් සැලසෙනවා. ඒ වගේම තමයි මේ කටයුත්තේදී අපි දැක්ක සමහර අය කියන මේ වැටුප් ගන්න එහෙම නැත්තම් මේ බොහොම බාල විදියට කියනවා මේ වෙනත් වරප්‍රසාද නිසා මේ හිටපු මන්ත්‍රීවරු පාර්ලිමේන්තුව කැඳවන්න කියලා කියනවා. මම වගකීමක් ඇතුව කියනවා කරුණා කරලා වැටුපුත් එපා වෙන වරප්‍රසාදත් එපා එන අනේකත් අපි බලා ගන්න පාර්ලිමේන්තුව කැඳවන මේ කෙරෙන ගනුදෙනු සම්බන්ධයෙන් මේ වසංගතය මැද පවත්වන්න දිනවකවානු නෙමෙයි. ඔගොල්ලෝ අපි කවුරුත් දන්නවා යුද්ධය කරද්දී අපිට හතුර පේනවා. සුනාමියක් ආව නම් අපි දන්නවා වෙලා තියෙන විනාශය. සුරිසුමකක් ආව නම් ගම් වතුරක් නායක් ගියා නම් අපේ ඇස් දෙකට පේන්න තියෙනවා. හැබැයි මේ වසංගතයක් ගැන ඇහැට පේන්නේ නැති දෙයක් ගැන මේකේ දාට නවතිනවා, ඊළඟ දවසේ නවතිනවා, මාස දෙකකින් මේක මඩ පැවැත්වෙනවා කියලා නොයෙකුත් දෙනා කතා කරනවා. ඉතින් ඒක එහෙම කරන එක එච්චර වටින්නේ. අපි දන්නේ නැහැ මේකේ පැවැත්ම කොහොමද, පැතිරීම කොහොමද. මේ වෙනකොට කවුරුත් කල්පනා කරේ නැහැනේ චීනේ ආබද තියෙන රටවල් අර නේපාලේ ලක්ෂ 270ක් ජනගහනයේ ඉන්න තැන අද වෙනකන් කවුරුත් මැරිලා නැහැ. වියට්නාමේ ලක්ෂ 970ක් තියෙනවා ජනගහනය, අද වෙනකන් කවුරුත් නැති වෙලා නැහැ. ඒ වගේ එකක් මේ වගේ පුංචි දූපතකට ඒ කියලා අපි කවුරුත් හිතුවේ නැහැ. ඒක හින්දානේ මේ 28ක් ආසාදිතයෝ හිටියයි කියලා රටක් වහන්න ඕනේ නැහැ කියලා බොහොම හාස්‍යයට ලක්කනේ මේ කරුණ ගැන. ඉතින් මම විශ්වාස කරනවා මේක වැඩිය ගැඹුරෙන් මේක ගැන බලන්න ඕනේ. ඊටත් වැඩිය එහා ගිහින් නොයෙකුත් චෝදනා ලැබපු උදවිය අද රට කරන වෙලාවක කරුණා කරලා මේ රටට මේ ලැබිලා තියෙන මුදල්
ලෝක බැංකුවෙන් වෙන්න පුළුවන් මුල්‍ය අරමුදලෙන් වෙන්න පුළුවන් චීනෙන් වෙන්න පුළුවන් ඇමරිකාවෙන් වෙන්න පුළුවන් මේ ආපු මුදල් පිළිබඳව හරි පාරදුෂ්‍යභාවයක් ඇතුව කටයුතු කරන්න අවශ්‍යයි කියන එක මම මේ අවස්ථාවේ මතක් කරනවා. ඒ වගේම මේ වෙලාවේදී තව එක කරුණක් ගැන කතා කරන්න ඕනේ. මම හිතන්නේ සමාජ මාධ්‍ය හරහා ගොඩක් ඒ ගැන දිගින් දිගටම සඳහන් වුණා. කුවේට් රට රාජයේ අපේ ශ්‍රී ලාංකිකයින් 150,000ක් විතර රැකියා කරනවා. ඒකර කාලින් කාලෙට කුවේට් රටට නීති විරෝධීව හරි ව්‍යාජ දේවල් මගින් හරි ඇතුල් වෙන්න පුළුවන් රටක් නෙමෙයි. මොකද මම ඒ අමාත්‍යංශයේ බාරව හිටපු ඇමතිවරිය හැටියට මට ඒක කියන්න පුළුවන්. කුවේට් රට දිගින් දිගටම නිතරම දෙමා පොදු සමාකාරයක්. මොකද සමහර අය මේ අහිංසක කාන්තාව ගිහිලා වැඩ කරන දේවල් වල ඒගොල්ලොන්ට ඉවසන්න බැරි දේවල් වෙනකොට ඒගොල්ලෝ පණිනවා ඉදිරියට. ගිහිලා වෙන කොහේ හරි වැඩ කරනවා. හැබැයි කවුරුත් දන්නවා මේ මැද පෙරදිග විදේශගත වෙන කාන්තාවන්ට තියෙන ලොකුම ප්‍රශ්නය තමයි ගිය ගමන්ම ඒ ගෙදර ගෘහ මූලික පාස්පෝර්ට් එක අරන් තියාගන්නවා. ඉතින් එහෙම තියාගත්ත අය ඒගොල්ලොන්ට නොයෙකුත් වද හිංසා හරි හිටපු හිටපු තරම් දේවල් බලාපොරොත්තු වෙන්න බැරි වෙනකොට ඒගොල්ලෝ පණිනවා. ඉතින් මේ වගේ පණින අයට හරි ලිය කියවිල්ලක් නීති අනුකූල භාවයක් නැති අයට කාලේ කාලයට අවුරුදු 4කට 5කට සැරයක් පොදු සමාකාරයක් දෙනවා. ඒගොල්ලන්ගේ රටවල් වලට යනවා. මේ අප්‍රේල් 30 වෙනකන් නැවතත් පොදු සමාකාරයක් දීලා තියෙනවා. නමුත් අද ලෝකයේ හැමතැනකම පවතින තත්ත්වය නිසා ඒ අයට මෙහාට එන්න විදියක් නැහැ. හැබැයි ඒ වෙනදා වගේ නෙවෙයි. වෙනදාට පොදු සමාකාරයේ දීපුවම ඒ රටින් පිටුහල් කරන අය අපි අපේ රජයේ වියදමින් ගෙන්නා. නමුත් මේ පාර මේ ඇති වෙලා තියෙන සත්‍යයත් එක්ක ඒගොල්ලෝ ඒ රජයේ වියදමින් මේ කට්ටියව එවන්න සියලු කටයුතු කරලා තියෙනවා. අපිට සංඛ්‍යාලේකන හැටියට හරියටම කියන්න බෑ මේ ප්‍රමාණය 10,000ක් විතර ඉන්නවා කියලා තමයි ආරංචි වෙන්නේ. ඉතින් අපි කවුරුත් දන්නවා මෙහි ආවෝ නිරෝධායන කටයුතු වලට යෙදෙන්නට ඕනේ. නිරෝධායනය කරන්න 10,000කට එකපාර කරන්න පුළුවන් පහසුකම් මං හිතන්නේ අපිට තාමත් තියෙනවා කියලා. මේ වෙලාවේදී හැබැයි ඒගොල්ලෝම එහෙ තියෙන ආරක්ෂිත නිවාසවල රඳව ගන්න ඒ රජය කටයුතු කරනවා. මේ වෙලාවේදී ඒ සඳහා අවශ්‍ය පහසුකම් වෙනත් රටවල්වල තානාපති කාර්යාල මගින් යොදවලා ඒ පොදු සමාකාරය යටතේ ඒ රටවල් වලින් ඒ තානාපති කාර්යාල වලින් මැදිහත් වෙලා ඒගොල්ලන්ට අවශ්‍ය පහසුකම් දීලා ඒගොල්ලෝම රඳවලා තියෙනවා. මේ තත්ත්වය වෙනස් වුණාම මෙහාට එනවා. හැබැයි අපේ රටේ අපේ තානාපති කාර්යාලයට මේ සම්බන්ධයෙන් තාම කිසිම උපදේශයක් අද වෙනකනුත් නැහැ. මේ අහිංසක කාන්තාවන්ට ඉන්න කියන්න තැනක් නැහැ. අපි කියන්නේ මේ ගෙන්නන්න නෙමෙයි. මෙහෙට ගෙන්නන එකත් කුවේට් රාජ්‍යයේ වියදමෙන් කරනවා නම් තියෙන්නේ මේ අයට නීත්‍යානුකූල ගමන් බලපත්‍රයක් දෙන්න බෑ. මොකද මේගොල්ලොන්ට එකපාරක ගමන් බලපත්‍රයක් නිකුත් වෙච්ච අය අපේ රටේ පුරවැසියෝ හැටියට. ගමන් බලපත්‍රයක් තියෙනවා. නමුත් මේගොල්ලෝ වෙනුවෙන් තාවකාලික ගමන් ලියවිල්ල temporary travel document එක නිකුත් කරන්න පුළුවන් තානාපති කාර්යාලය. මේක නිකුත් කරා නම් මේ මිනිස්සු තැන් තැන් වල කාමරවල හිර වෙලා ඉන්න අවශ්‍ය නැහැ. ඒගොල්ලොන්ට පුළුවන් ගිහිල්ලා ඒ අර ඒ රජයෙන් ඒ රටේ තියෙන ඒ පහසුකම් මැද ඒගොල්ලෝ කවද්ද මෙහාට එවන්නේ? එකපාර 100ක් එවනවාද 200ක් එවනවාද එවන එවල ප්‍රමාණය හැටිය වෙනකම් මේගොල්ලෝ කඩමොඩ දීලා ඔක්කොම කරලා ඒගොල්ලෝම බලාගන්න. ඉතින් මම විශේෂයෙන් මතක් කරන උනකම හිටපු ඇමතිවරිය හැටියට මම මේ අමාත්‍යංශේ බාර ගන්නකොට කුවේට් රටේ විතරක් 600කට ආසන්න ප්‍රමාණයක් ඒ රජයේ තියෙන තානාපති කාර්යාලයේ අපේ තියෙන කෙනෙමේ රජයේ තියෙන ඒ නිවාසයේ ඒගොල්ලෝ තියාගෙන හිටියා. අපිට පුළුවන් වුණා අපේ කාලේ ඒගොල්ලෝ ඔක්කොම ගෙන්න ගන්න. අපි ඒක ඒ වගේ මේ වෙලාවේදී 5,000ද 10,000ද කියන එක නෙමෙයි ගැටලුව. කාටවත් ඒක කියන්න බෑ. මට සම්හලාර මේක සමහර තැන්වලදී බලධාරීන් එක්ක මම මේ ගැන කතා කරනකොට කිව්වේ නෑ ඒගොල්ලෝ කැමති නැහැ ඒ නිවාසයට යන්න කියලා. එහෙම කිසිම ගැටලුවක් නෑ. අපි නිරන්තරයෙන්ම මොකද කාලයකට ඉස්සෙල්ලා කුවේට් රටේ දේශපාලන වශයෙන් බෙදිච්ච අය ඉන්නවා. අපේ තියෙනවා අපේ අප පක්ෂයක් හැටියට අපි සංවිධාන හදලා තියෙනවා. ඒ වගේම පහුගිය කාලේ අපි දැක්කා පොහොට්ටු පක්ෂයත් සංවිධාන හදනවා. ඇයි ඒගොල්ලෝ මැතිවරණයට විතරද මේ මිනිස්සු වෙනුවෙන් වැඩ කරන්නේ? ශ්‍රී ලාංකිකයෝ ගැන කතා කරන අපේ මිනිස්සුයෝ ගැන කතා කරන අය මීට වැඩිය උවමනාවක් තියෙන්න ඕනේ. චන්ද කාලයට ගිහිල්ලා මේ සංවිධාන හැදුවට හරියන්නේ නැහැ. මැද පෙරදිග රටවල් වලින් වැඩියෙන්ම
හැටනමලක්ෂයට ඡන්දෙ දෙන්න ආවේ කුවේට් රටේ. එහෙමනම් අපිට කිසිම ප්‍රශ්නයක් නැහැ කියලා අපිට කියන්නලු. අපි එහෙම හිතන්නේ. මේක දේශපාලන ભેදයක්, මේක ಜಾති ભેදයක්, ආගම් ભેදයක් නෙමෙයි. මේ අපේ තව ශ්‍රී ලාංකිකයෙකුට ප්‍රශ්නයක් ඇති වෙච්ච වෙලාව. වගකීම් යුතු රජයක් හැටියට මෙහෙ දේවල් වලට මුහුණ දෙනවා වගේ. මේ අද රජය කතා කරන විදියට මැතිවරණයක් පවත්වන්න පුළුවන් තත්ත්වයක් රටේ නිර්මාණය වෙලා තියෙනවා. මේ පිටරට අහිංසක විදියට අසරණ වෙලා ඒගොල්ලෝගේ දරුපවුල් මෙහි අසරණ වෙලා ඒගොල්ලෝ දන්නේ නැහැ සාමාන්‍යයෙන් උගත් සාමාන්‍ය පොහොසත් පවුලක එක්කෙනෙක් රස්සාවකට ගිහිල්ලා ඉන්නවා වගේ නෙමෙයි මේ ඔක්කොම පුංචි රස්සාවල් වලට ගියා නේද මේකට විශේෂයෙන්ම මැදිහත් වීමක් කරලා අර తాවකාලික ගමන් බලපත්‍ර ගමන් ලියවිල්ල බලපත්‍රයක් પાස්පෝර්ට් එකක් නෙමෙයි temporary travel document කියන එක මේ කොලයක් ඒක නිකුත් කරන්නේ ඒක නිකුත් කරොත් ඒ මිනිස්සුන්ට ගිහිල්ලා ඉන්න පුළුවන් ඒ తాවකාලික රැඳවුම් ස්ථානවල ඒ වෙලාව තුලදී ඒගොල්ලෝ සම්බන්ධයෙන් ඒගොල්ලන්ගේ සෞඛ්‍ය සම්බන්ධයෙන් ඒගොල්ලන්ගේ ආහාර සම්බන්ධයෙන් සියලුම දේ කොහෙට රැජේ වගකීමක් ඇතුව සිදු කරනවා කියලා අපිට දැනුවත් කරලා තියෙනවා. ඉතින් ඒ නිසා මේ වගේ ප්‍රශ්න ගණනාවක් අද තිබුණත් අපි මේ හැම එකකින්ම දේශපාලනය කරන්න නෙමෙයි සූදානම් වෙන්නේ. අපි මේ වෙලාවේ විපක් ප්‍රධාන විපක්ෂයේ හැටියට මේ ප්‍රශ්නවලදී රජයේ වගකීම හරියට ඉෂ්ට කරන්න පුළුවන් මාවතකට ගන්න තමයි අපි උත්සාහ කරන්නේ. අපි කියන්නේ මේ රටට ලැබිච්ච මුදල් සම්බන්ධයෙන් රටේ අහිංසක මිනිසුන්ට මුදල් දෙනවද? PCR පරීක්ෂණ වැඩියෙන් කරන්න දැන් මුදල් යොදවනවද? ඒ අවශ්‍ය කටයුතු කරනවද කියන එක සොයා බලන්න අපිට විපක්ෂ ප්‍රධාන විපක්ෂයේ හැටියට වගකීමක් තියෙනවා. ඉතින් මම හිතන්නේ මේ වෙනුවෙන් සියලු දෙනා ජනාධිපතිවරයාගේ සිට සියලු දෙනාම අවධානය යොමු කරයි කියලා මම විශ්වාස කරනවා. බොහොම ස්තුතියි. අද අප්‍රේල් මාසයේ 25 වෙනිදා මම හිතනවා සාදීන මැතිවරණ කොමිෂන් සභාව නොතිබෙන්න කොහොමද ඡන්ද පැවැත්වන දවස අද වෙන්න තිබුණා. ඒක අපිට පැහැදිලි වෙන්නේ මේ ආණ්ඩුවේ දේශපාලනඥයෝ ආණ්ඩුවේ නායකයෝ වරින් වර කරන ප්‍රකාශ වලින්. මොකද මුළු ලෝකෙම එක්තරා විදියකට අසරණ කෙරුවා කියලා කියන නිවැරදි මේ කොරෝනා වෛරසය පැතිරෙන වකවානුව වුණා. ආණ්ඩුවේ ඇත්තන්ට ලොකු වමනාවක් තියෙනවා ඉතාම ඉක්මනින් මැතිවරණේ තියන. දැන් අපිට කනගාටුවක් තියෙනවා මේ වියත්මඟ කියලා මේ සමහර මේ ප්‍රකාශ කරන මහත්තුරුන්ගේ උපදෙස් මතද මේ ආණ්ඩුව කරන්න කටයුතු කරගෙන යන්නේ කියලා. මොකද මේ වියත්මඟේ ඉන්න සමහර මැතිවරණ තරු කරන අපේක්ෂක මහත්තුරුත් කියනවා බරින් බර වුණා දින කිහිපයකටවත් කමක් නැහැ මැතිවරණේ තියෙන එක තමයි කරන්න ඕනේ. මම කියන්න කැමති අපි අපේ විපක්ෂ නායක ගරු සජිත් ප්‍රේමදාස් මැතිතුමා වගකීම් යුතු විපක්ෂ නායකවරයෙක්ට එතුමාගේ අදහස් එතුම ඉදිරිපත් කරා පාර්ලිමේන්තුවේදී මේ COVID-19 වෛරසය ව්‍යාප්ත වෙන එක වළක්වන්න අපි ගත යුතු ක්‍රියාවා. අපේ රටේ මේ වෛරසය ඇතුළු වෙන්න තිබුණේ එක්ක ගුවන්තොටු වලින් එහෙම නැත්නම් වරාය. එතුම ඉල්ලීමක් කරා මුලදීම මාධ්‍ය සාකච්ඡා නමුත් දැන් රජයම පෞගිය දිනවල අපි දැක්ක ප්‍රකාශන පත් කරන දැන් පොලිසිය නිලධාරී මහත්වරු ඇඳෙන නීතිය ඉවත් කරා. මුඛාවරණ නැතුව පාරේ ගමන් කරන එක කරන්න එපා කියලා තරය අවවාදයක් කරනවා. එමනම් අපි එදා කියපු සමහර කාරණා රට වෙනුවෙන් කරපු සමහර ප්‍රකාශක නිවැරදි කියන එක අද පැහැදිලි වෙමින් තියෙනවා. ඒ වගේම අපේ සෞඛ්‍ය අමාත්‍යතුමිය කිව්වා අප්‍රේල් 19 වෙනකොට අපිට පුළුවන් මේ කොරෝනා පාලනය කරන්න. ඒක ආසාදිතයක්වත් නැති රටක් බවට පත් කරන්න පුළුවන් කියලා එතුමිය බොහොම ගැඹුරු ස්වරූපයෙන් කිව්වා. ඉතින් මම හිතනවා එතුමියේ කියපු ප්‍රකාශයත් එක්ක අපිට පේනවා එතුමියට වගකීමකුත් නැහැ වගවීමකුත් නැහැ කියලා.
එතුමිය සෞඛ්‍යමතිවරිය හැටියට මේ කියපු ප්‍රකාශය අනුව හරණන් එතුමිය ඉල්ලා ආසෙන්නු. විශේෂයෙන්ම කාරණා ගැන නොදෙන මෙවැනි ප්‍රකාශයක් කරා නම් එතුමියට සදාචාරාත්මක අයිතියක් නැහැ. තවදුරටත් මේ අමුතුලේ දරන්න. මොකද අපි කිසිසේත් විශ්වාස කරන්නේ නැහැ. මෙරටේ කිසිම ප්‍රවේශයක් විශ්වාස කරන්නේ නැහැ. අපි ගෞරවතරද අතුගෝරලා හිටපු අමුතුලේ ප්‍රකාශ කළා වගේ අපේට ඇහැට නොපෙනෙන මෙවැනි අදෘශ්‍යමාන සතුරෙක් මෙවැනි වෛරසයක් දින නියමකල මඩපවත් ගන්න පුළුවන් කියලා කියන්න හැකියාව දෙනවා කියලා අපි කවුරුත් විශ්වාස කරනවා. නමුත් එතුමිය වෙනි ප්‍රකාශයක් කළා. ඉතින් අපි කියන්නේ කැමති මාර්තු 11 තමයි ලංකාවේ පළවෙනි කොරෝනා ආසාදිතය හමු වෙන්නේ. අපි මාර්තු 12 ඉඳලා 19 වෙනකන් නාම යෝජනා කරා. ඒ නාම යෝජනා ගන්න කාල සීමාවේ දිස්ත්‍රික් ලේකම් කාර්යාලවලට ඒ ව්‍යුර්ථ කරන්න උපදෙස් දුන්නා. පාසල් බැහුවත් උඟා ප්‍රජා ආයතන ක්‍රියාත්මක වුණා. 19 වෙනිදා පස්සේ තමයි මැතිවරණ කොමසාරිස් කොමිසමට බලය ආවේ මැතිවරණ කන්දිය. ඉතින් මම හිතනවා මේ මරණ හතක් අස්සේ පැණිකන වැඩක් තමයි ආණ්ඩුව කරන්න යන්නේ. මරණය පිළිපෙණි මිනි පෙට්ටිය උසගෙන තමයි ඡන්ද පෙට්ටිය වෙනුවට දේශපාලනය කරන්න වෙන්නේ මේ මැතිවරණයකට තල්ලු කිරීම තුල. එනිසා අපි කියන්න කැමති මේ වෙලාව අපි කවුරුත් එකට එකතු වෙලා ක්‍රියා කරන්න ඕන වෙලාව. සමාරුද වේ. දැන් ආණ්ඩුවේ මැති අමතිවරු අර්ථ නිරූපණය කරන මේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් උවමනාවක් දෙන පාර්ලිමේන්තුව රැස් කරගෙන වරප්‍රසාද තිබුණා. ඒක මම නවක මන්ත්‍රීවරේ මට අවුරුදු පහ සම්පූර්ණ වුණොත් තමයි මගේ විශ්‍රාම වැඩ බලපෙන්න. නමුත් මම කියන්න කැමති පාර්ලිමේන්තුව රැස් කරනවා නම් ගේන්න පළවෙනි දවසේම යෝජනාවක් විශ්‍රාම වැඩක අවශ්‍ය කරන්න කියලා. අපි අතුස්සන ලේසි සියලුම පරප්‍රසාද සියලුම දීමන අඩුම ධර්මයේ ආපන ශාලාපා බාල දාන්න අපි අපේ අතින් වාහනයට තෙල් දාගෙන අපි පාර්ලිමේන්තුවට ඇවිල්ලා සහයෝගය දෙන්න කැමතියි. මේකේ අපිට උවමනාව තියෙන්නේ පාර්ලිමේන්තුව විවෘත කරගෙන අපේ වරප්‍රසාද කුට්ටිය ගන්න කියන එක පිළිබඳ මතයක් අද රටේ ඇති කරන්න යන එක ඉතාම කනගාටුදායකයි. හැබැයි අපිට ඉතිහාසයේ තියෙන සමහර පාඩම් දිහා බැලුවොත් මැදකින් දිහා බැලුවොත් මෙවැනි අර්බුද අවස්ථාවලදී රටට ලැබිච්ච ආදාන රටට ලැබිච්ච උදව් තමන්ගේ දේශපාලනයට තමන්ගේ ගෝස්තරයට පාවිච්චි කරපු විදිය දිහා බැලුවම පිනිවිදභාවයකින් තොරව මේ කරන වියදම් සහ මේ ආධාර බෙදීම අපි කාටවත් අනුමත කරන්න පුළුවන් කමක් නැහැ. රටට මේක දැනගන්න අයිතිවාසිකමක් අපි කාටවත් තියනවා. එය ප්‍රකාශ කිරීමේ යුතුයකමකුත් මේ ආණ්ඩුවට තියෙනවා. අද සමහර ගම්වල ගත්තොත් එහෙම රුපියල් 5000 දීමනාව ලබා ගන්න ගිහිල්ලා මිනිස්සු විශාල ගාල් කොට්ටි අද ගම්වල සිදු කරමින් යනවා. ඒකට හේතුව තමයි දේශපාලනීකරණය වීම. ඒක නිසා මම කියුවේ මේ කොරෝනා වෛරසය ඇස්සේ ආණ්ඩුව බැලුවා කොරෝනා වෛරසයෙන් කොහොමද තමන්ගේ දේශපාලන ගෝස්තරේ පුරවගන්නේ. එහෙම කරන ගමන් අනිත් අය කියව ආහා මේ වෙලාවේ දේශපාලනේ කතා කරන්න එපා. මේක දේශපාලන කතා කරන වෙලාවක් නෙවෙයි. සමාජ මාධ්‍යවල කවුරුහරි යාන්ත්‍රණයට විරුද්ධව කතා කරා නම් එයාට විරුද්ධව ක්‍රියාමාර්ග ගත්තා, නීතිමය ක්‍රියාමාර්ග ගත්තා, අල්ලගෙන ගිහිල්ලා උසාවි දැම්මා. මේව කතා කරන්න එපා කියලා එක පැත්තකින් අපට මුඛවාඩමක් දැම්මා දේශපාලන විවේචන කරන්න එපා කියලා. කරන ගමන් ආණ්ඩුව යටින් දේශපාලනේ තමන්ගේ මැතිවරණ ව්‍යාපාරය සරුවටම ගම්බල කරගෙන යනවා. ඒ නිසා තමයි අද ගම්බල මිනිස්සු විශාල ගැටුම් ඇති කරගෙන තියෙන්නේ. ප්‍රාදේශීය දේශපාලනඥයෝ මේ ආධාර මුදල තමන්ගේ අතින් දෙන්නේ සමාන තැනවල 5000 තමන්ගේ සාක්කුවෙන් දෙන්නවා. මේක කිසි කෙනෙකුගේ පුජ්‍යලික මුදල් නෙවෙයි. මේව රටට ලැබෙන රටක් හැටියට රටට ලැබෙන ආධාර. සහ ආණ්ඩුවේ භාණ්ඩාගාරයෙන් දෙනවා නම් අපි කාගේ බදු මුදල්. ඒ නිසා අපි කාටවත් එක පක්ෂයකට එක කණ්ඩායමකට මේ කොරෝනා වගේ වසංගතයක් පැතිරෙමින් යන වෙලාවේ මුදල් දීලා දේශපාලන වාසි ගන්න සදාචාරාත්මක අයිතියකුත් නැහැ. එහෙම කරන්න යුතුයකමකුත් නැහැ කියලා අපි කියන්න කැමතියි. ඒ වගේම අද අපේ විදේශගත ශ්‍රමිකයෝ වගේම විදේශ රටවල අධ්‍යාපනය ලබන්න ගිහින් අපේ ශිෂ්‍යෝ පර්මත අමාරුකම් වලට මුහුණ දීලා තියෙනවා. අපේ අල්ලපු රටේ ඉන්දියාවේ ඉගෙන ගන්න සමහර ශිෂ්‍යින්ට මේ රටේ ගෙන්න ගන්න විශාල මුදලක් ගුවන් ටිකට් පතට අනුකුත් වියදම් වලට ඉන්දියන් මහ කොමසාරිස් කාර්යාලය දැනුම් දෙනවා. මේ මගේ ළඟ තියෙනවා පටිගත කරපු ඇමතුමක් අපේ ලංකාවේ මහ කොමසාරිස් කාර්යාලයේ ශිෂ්‍යයෙකුට ලබා දෙන ඇමතුමක්. ඒ ශිෂ්‍යයට කියනවා
लक्ष दिखाई समहार लक्ष दिखाई वियदमी मुदल को मन दुदल गिवान सूदान इन शिष्य अवसर की मटो नम्य අහන්න සලස්සන් අන්තිමේ මේ ශිෂ්‍යය කියන හැමනම් මට නම් මේ විදියට යන්න පුළුවන් කමක් නැහැ මට සිද්ධ වෙනව නොගිල නවතින් එතකොට මේ නිලධාරී කියන හැමනම් අපට ඕගොල්ලෝගේ පැත්ත බලාතවත් බලන්න පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ මොකද අපිට හැමදාම මේ විදියට මේ කටයුත්ත කරගෙන යන්න බෑ කියලා මේ විදියේ තත්ත්වයක් තමයි තියෙන්නේ නමුත් අද රටට පේන්නේ ලෝකෙට පේන්නේ ආණ්ඩුව වියදම් කරලා මේ ශිෂ්‍යෝ ගෙන්නවා विदेश योजना අපි කවුරුත් දන්නව හමුදාව කියලා කියන්නේ විනයක් තියෙන ඒ වගේම යම් කිසි දෙයක් පරීක්ෂාකාරීව සිදු කරන කිසියම් විදයක ආරක්ෂිත උපාය මාර්ග කාගයක් උපදෙස් ඉහළ නිලධාරියෙක් කී දෙනවනะ ඒ විනයක් ඇතුළු ක්‍රියාත්මක කරන කණ්ඩායමක් තමයි හමුදාව කියලා කියන්නේ. ඉතින් එමණි විනයක් තියෙන හමුදාවේ අපේ මේ වෙනුවෙන් කැප වෙච්ච සෙබළුන්ටත් මේ රෝගය ආසාදනය වුණා නම් පාසල් දරුවෝ බේරගන්නේ කොහොමද? පාසල් දරුවන්ට එවැනි සීමාවලකට දුරස්ථභාවයේ තියාගන්න කියලා පණවන්න පුළුවන් දෙයක සාර්ථක වෙනවා. එහෙම නැත්නම් ඒ දරුවා අපිට මේ රෝගයෙන් ආරක්ෂා කරගන්න පුළුවන් කියලා සෞඛ්‍යංශ අපේ 100%ක සහතිකයක්ද? එහෙම සහතිකයක් මතද ඩලස් සලාප් වෙන මමතුමා එවැනි ප්‍රකාශයක් කළා දින කෙනෙක් ගැන අපිට අහන්න සිද්ධ වෙනවා. ඒ වගේම අද මේ සමස්ත මේ කොරෝනා මර්ධන ව්‍යාපාරින්නේ රාජ්‍ය සේවකවරුන් වෙනුවෙන් අපි ඉල්ලීමක් කරන්න කැමති. අද කොරෝනා ආසාදිතේ කොයරි හමුණොත් එහෙම ඔහු රෝගියෙක් කියලා දැනගත්තොත් පමණයි පොලිසිය ඇතුළු අනෙකුත් සෞඛ්‍ය ක්ෂේත්‍රවල ඉන්න අයට ඒ ආරක්ෂිත ඇඳුම් කට්ටලේ අඳින්න පුළුවන්. එහෙම නැත්නම් පොලිසිය නිලධාරින්ට දීලා තියෙන මුඛාවරණයක් විතරයි. දැන් පොලිසියෙන් නිලධාරින් මුඛාවරණයක් විතරක් දාගෙන ගිහිල්ලා සමහරයන් නිරෝධායනය වෙන්න කියලා කියනවා සමහරයන් උපදෙස් දෙනවා මහමග රාජකාරී කටයුතු වල නිරත වෙනවා අපි කවුරුත් දන්නේ නැහැ එයාට කොරෝනා ආසාදිතව හමු වෙනවද කියලා. එහෙම හමුනොත් එහෙම අර බැලිසර හමුදා කඳුරේ නාවික හමුදා කඳුරේ සෙබළුන්ට අත්‍යචීරණම් තමයි ඒ අපේ පොලිසිය නිලධාරීන්ට තත්ත්වය. ඒ නිසා අපි කරුණාකරලා ආණ්ඩුවෙන් ඉල්ලනවා ඒ රාජකාරී වල නිරත වෙන සියලුම රජ නිලධාරීන්ට ආරක්ෂිත ඇඳුම් කට්ටල ලබා දෙන්න. අද මහජන සෞඛ්‍ය පරීක්ෂකවරේ ආසාදිතේ පාඩ පත්තර දෙන පුංචි දරුවන්ගේ පියේ එවැනි අවදානමක් ඒ නිලධාරීන්ට ගන්න සිද්ධ වුණේ රජය ඒ ආයතන නිසි ක්‍රමවේදයකින් ආරක්ෂිත ඇඳුම් කට්ටල ලබා දුන් නිසා. ඒ නිසා අපි කියන්න කැමති මැතිවරණයක් තියෙන එක කොහොම හරි තුනෙන් දෙකක බලය ගන්න එක ඔළුවේ තියාගෙන දේශපාලනය කරන වෙනුවට කොරෝනා රටින් පලවාහරින්න මේ මර්ධනය කරන්න මැඩපාත් කරන්න අපි සියලු දෙනාගේ සහයෝගය අරගෙන ක්‍රියාත්මක වෙන්න උද්දච්චකම් වලින් තොරව කියලා අපි ආන්නුඩි කියන්නේ. කිසිම නායකයෙකුට යුතුයකමක් නැහැ මේ වෙලාවේ තමන්ගේ හිතටන උද්දච්ච කතා කියන්නේ. මම ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට පයින් ගන්න. නැත්නම් මම කොහෙත් පාර්ලිමේන්තුව කැඳවන්නේ නැහැ කියලා වගේ උද්දච්ච කතා කියන නායකයෙකුට යුතුයකමක් නැහැ මේ වෙලාවේ. එක එක්කෙනාගේ පුජ්ජලික උද්දච්චකම් තම තමන්ට තියාගන්න පුළුවන්. හැබැයි රට වෙනුවෙන් මේක අපි කාගේ රට නිසා රට වෙනුවෙන් පොදුවේ රට ගැන හිතලා ක්‍රියා කරන්න කියලා අපි බල කරලා කියන්නේ කොහොමද මෙයා. අපිට ඔබතුමී අහන්න තියෙන
දැන් සෞඛ්‍ය අපිට ආයතනයේ මම සොරණවහන්සේ නියෝජනය කරා මේ ඔබතුමගේ දැන් සහෝදර ඇමෙතුමිය තමයි මේ ආසනයේ එකට ඉන්න මේ දිස්ත්‍රික්කයේ සෞඛ්‍ය ඇමෙතිනිය සෞඛ්‍ය ඇමෙතිනිය ගේ වැඩපිළිවෙල ඔබතුමිය අගය කරන්නේ නැත්තේ ඇයි ඉතින් ඒක සහෝදර ඇමෙතුමියක් නේ මං හිතන්නේ එච්චර සදාචාරයට හොඳ නැහැ මාත් එක්ක එකට අපි දෙන්නකට නීති විද්‍යාලේ ඒ වගේම බී එකම ප්‍රදේශයේ අය යන කියන්න එහෙම මට අගය කරන්න තරම් දෙයක් නැහැ මොකද ඇත්තටම මේ අගය කරනවා නම් එතුමිය වෙහෙසෙනවා ඇති අපි ඒක දන්නේ නැහැ හැබැයි මං එතුමියත් එක්ක එකක් පිළිගන්නේ නැහැ මේ දිනවපාරු කියලා මේ ඇහැට පේන්නේ නැති දේ අපි අවසන් කරනවා කියපු එක ගැන මං ඒක කරන්නේ නැහැ දැන් ඊයේ එතුමිය රටේ ජනතාවට පොඩි දෝෂාරෝපණයක් කරනවා මේ රටේ අය මීට වැඩිය බණ්ඩාරනායක පුරායේම පරිසම් වෙන්න තිබුණා කියලා රටක අන්තර්ජාල ව්‍යවස්ථාවක් තියෙන රටක නීතියක් තියෙන රටේ ජනතාව මාර්ගික නීති රීති සැකසීලා මේ පුද්ගලයෝ කියන්නේ විවිධාකාරයි මම හිතන දේ නෙමෙයි තව එක්කෙනෙක් හිතන්නේ මං කරන හැසිරීම නෙමෙයි තව එක්කෙනෙක් කරන්නේ බණ්ඩාරනායක පුර ජීවත් වෙන විදිහේ අය අපි සමාජයේ එක එක මට්ටමේ අය වෙන්න පුළුවන් අපි ජීවත් වෙන පරිසරයේ තවත් කකේ වෙන්න පුළුවන් ඉතින් අපේ ක්‍රියාකාරකම් ගැන පාලනයක් ඇති කරගන්න තමයි රටේ නීතියක් තියෙන්නේ ඉතින් මේ වෙලාවේදී රටේ කවුරු හරි මේක ඒගොල්ලෝගේ හැසිරීම නිසා බෝ වෙනවා කියන චෝදනාව අපි කරන්න හොඳ නැහැ මොකද මම ඒකට එතුමියත් එක්ක එකතු වෙන්නේ නැහැ රටේ ප්‍රධානම පෙරමුණ අරන් වැඩ කරන්නේ සෞඛ්‍යංශ දැන් සෞඛ්‍යංශ බාර වෙන්නේ ඇමෙතුමිය දැන් ඇමෙතුමිය සෑහෙන වැඩ කොටසක් කරනවා නේද ජනාධිපතිතුමා සමග එකතු වෙලා මේ වෙලේ ඒක මං කිව්වම පේන්නේ නැහැ මං දකින්නේ නැහැ ඔබතුමිය මේ දවස්වල ටීවී අරවා මේවා බලන්නේ නැද්ද නෑ ටීවී එකෙන් අපිට ඕනි තරම් දේවල් පේනවා දැන් අපි ටීවී එකෙන් නෙමෙයි කතා කරන්නේ ඒ කියන්නේ මම විශ්වාස කරනවා එතුමිය කරනවා ඇති මම නැහැ කියන්නේ නැහැ අපි දන්නවා මේ ඒහා සමානවම සමානලර එතුමියට කරන්න අමාරු ඇති. එතුමියට කරන්න වෙලා තියෙන එතුමගේ සීමා සහිත ස්ථානයේ තියෙන. අපි දන්නවනේ ඔක. මොකද ඉතින් මේ එතුමියට අඩුගානේ කාර්යසාධන බලකාය සභාපතිකම දුන්නේ නැහැ සෞඛ්‍ය අධිවරියට. එතකොට එතුමිය කියන දේ කරනවා කියලා විශ්වාස කරන්න පුළුවන්ද අපිට? දැන් ඔබතුමිය හිතන්නේ මේ මේ යන වැඩපිළිවෙල ජනාධිපතිතුමාගේ වැඩපිළිවෙල යන් ක්‍රමවත් බවක් තියෙනවා කියලාවත් හිතන්නේ නැද්ද නිකන් මට නම් පේනවා ඒකාධිපති ස්වරූපයක් තියෙනවා කියලා වෙන නම් ඊට වැඩිය දෙයක් පේන්නේ නැහැ ඒකේ ක්‍රමවත්කම අපි ත්‍රිවිධ හමුදාවට අපි හදවතින්ම සුත වේදිත්‍ය පුතකට මං කිය මේ රටේ ඕනම ප්‍රශ්නයක් ඇති වෙච්ච වෙලාවක අපි ගම් වතුරක් ගිහින නායක ගියත් හමුදාව යෑමවිල තමයි ඇති මහන්සියලා ගොඩ ගන්න මේ අවස්ථාව විතරක් නෙමෙයි යුද්ධයේදී විතරක් නෙමෙයි ඒගොල්ල කැපවීම අපි උපරිමෙන් අගය කරා ඊය පා දැන් ඊය පෙරේද මම දැක්ක මාධ්‍ය කියනවනේ දෙවනි ප්‍රහාරයක් පාස් වීලිදා ප්‍රහාරයෙන් පස්සේ වලක්වා ගන්න පුළුවන් වුණා කියලා සම්පූර්ණ ගියා වුරුද අප්‍රේල් 21 වෙනිදා ඇවිත් ඒ ප්‍රහාරේ වැඩවවත්තන්නේ එදා ත්‍රිවිධ හමුදාවට පුළුවන් වුණා පොලිසියට පුළුවන් වුණා අපි අව탁සේරු කරන්න හැබැයි ඉතින් මේකේ විෂය දන්න අයයි මේ සම්බන්ධයෙන් තීරු තීරණ ගන්නවා මේ සම්බන්ධයෙන් වසංගත රෝග බෝවීම සම්බන්ධයෙන් වෙනම අංශයක් තියෙනවා එතකොට ඒ සම්බන්ධයෙන් විශේෂඥ දැනුම තියෙන විශේෂඥ පිරිසක් ඉන්නවා ලෝක සෞඛ්‍ය සංවිධානයේ මෙහි නියෝජිතෙක් ඉන්නවා මේ ඔක්කොම එකතු කරලා ඕනේ තීන්දුව තීරණ ගන්න එහෙම නැත්නම් මේ මාධ්‍ය ඉස්සරහට ඇවිල්ලා අර එහෙම වගකීමක් ඇතුව තීන්දුව තීරණ ගන්න කෙනෙක් කියලා ලෙඩ්ඩු 28කට රටක් වහනවාද කියලා අහන්නේ නැහැ අපිට එක ලෙඩක් එක්කෙනයි ලෙඩ්ඩු 1000ක් අපිට එක්කෙනයි හැම මනුස්සයෙක්ගේම ජීවිතේ අපිට වටිනවා. එතකොට ඇවිල්ලාන්නේ මේ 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 ගැන කතා කරන්නේ මේ. ජනවාරි මාසෙ 27 වෙනිදානේ. පෙබරවාරි මාසෙ 27 වෙනිදා අපි යෝ පරය ගියාන උපස්සේ තව සතියකුත් තියලා වහන්න තිබුණානේ. ඇයි මාර්තු 11 මේ පළවෙනි ආසාදීතිය හම්බුණාට පස්සේ අපි දන්නවනේ කාර්තිය මැතිවරණ ව්‍යාපාර කරා කියලා. මාර්තු 17 වෙනිදා ජනාධිපතිවරයා ජාතිය අමතනවා. වචනයක් කතා කරනවද වසංගතයේ? නැහැ. ඉතින් මේකෙදි ඇමතිවරියට විතරක් චෝදනා කරන්න සූදානම් නැහැ. එතුමිය අතින් අතපසු වීම වෙලා තියෙනවා.
දැන් මැතිවරණයකට එළඹ තියෙනවා දැන් මැතිවරණේ පවත්වන්නේ කොරෝනාව සංගත එක පැත්තකින් එජාපය දෙකට බෙදුණු පැත්තකින් වෙනත් සුළු කොටස් විචාර සංඛ්‍යාවක් මේ ඡන්ද ලැයිස්තුව ගොඩක් දික් වෙලා තියෙන අවස්ථාවක අවාසී නේද ඒක ඉතින් මැතිවරණේ කරන්න ගියාම මැතිවරණේ තියන්න බෝනේ කියලා ඔය අඩිගලින් කෑ ගහන එක තේරෙයි අපි කනගාටු වෙනවා අපි ගියේ මේ අපි බාර නාම යෝජනා බාර දෙන්න යනකොට සියලුම රජයේ නිලධාරීන් හිටියේ මුඛාඩම් දාගෙන එක මැතිවරණේ කරන්න පුළුවන් කියන්නේ ගම්බල්ට ගිහිල්ලා මොනවා හරි ක්‍රමයකට කරයි කියන්නකො අපි දන්නවා දැන් මේ අටේ ඉඳලා උදේ පහ වෙනකන් ඉදිරි නීතිය දාලා තියෙන්නේ අටෙන් පස්සේ ඉතින් මේ මේ මොනවාද රූප නාලිකා හරහා මේ මැතිවරණ ව්‍යාපාර කරගන්නනේ ඒකට ප්‍රශ්නයක් නැහැ හැබැයි කාමරයක ගණන් කරන්න අඩු ගානේ රජයේ නිලධාරීන් සමග ගණන් කිරීමේ නියෝජිත 150ක් ඉන්නවා මේ සමහර අය කියනවා මම දැන් ආරක්ෂිත වැඩපිළිවෙල වල තියාගෙන අනුගමනය කරමින් මැතිවරණය පවත්වනවා තව කවුද කිව්වේ මේ උද්දීවර කරපු අපිට මොකද්ද මේ වෛරස් එක කියන්නේ ඉතින් ඒ වගේ මහා විහිළු කතා කියන විහිළු සෙට් එකක් තමයි අද රටේ ආණ්ඩු කරන්නේ වගකීමක් නැති අය ඉතින් මේ රජයේ නිලධාරීගේ ජීවිතය පිළිබඳ ලොකු අනාරක්ෂිතභාවයක් තියෙනවා දැනුත් ඒකෝ මේ වෙනුවෙන් කැප වෙලා මහන්සි වෙලා වැඩ කරනවා ගමට යන PHI මහත්තයාගේ ඉඳලා ගමේ වාසමේ වැඩ කරන ශේෂ නිලධාරීන් ගිඳලා හැම කෙනෙකුටම ලොකු අවධානමක් තියෙනවා. හැබැයි ඒක විතරක් කල්පනා කරලා මෙතිවරණය තියන්න ඕනේ කියලා කියනවනම් ඒකාධිපති ස්වරූපයෙන් මානසිකත්වයෙන් වැඩ කරන කෙනෙක් රටේ පාලකයා වෙලා තියෙනවනම් අපිට කරන්න දෙයක් නැත. දැන් මේ මෙතිවරණ තීන්දුව ඇවිල්ලා බෙදුණු තීන්දුවක්. දැන් ඔබතුමියලා කියනවා මෙතිවරණය එපා කියලා. එතකොට අනිත් පැත්තෙන් අනිත් පාර්ශවය කියන්නේ මැතිවරණය ඕන කියලා බලන්න. කෙලින්ම බෙදුණු තීන්දුවක් නේ මෙතන තියෙන්නේ. මේ මැතිවරණය ඕන කියන එක පාර්ශවයක් පාර්ශවයක් මැතිවරණය එපා කියනවා. නෑ මැතිවරණය එපා කියන්නේ අපි. මැතිවරණය එපා කියන්නේ කියලා. ඔව්. මේ අපි කියන්නේ මේ වසංගතය ඉවර වෙච්ච ගමන් දැන් මොකද්ද දෙන සහතික දින 14ක් මේ විස බීජ ශරීරේ තියෙනවා. මැතිවරණය ඕනේ අපිට. එළියට එන දින 14ක් යනවා. හැබැයි දින 14ක් යන එකක් ගැන දැන් අර දින 21කට පස්සේ ආවේ දැන් බලන්නකෝ අර ඉතාලියේ ඉඳලා බොහොම මේ ශක්ති සම්පන්න තරුණයෙක් නැවිලා අර නිරෝධායන මධ්‍යස්ථානයක දිහදීසිය මසදී පොරේ දවස් කීයකට පස්සේද කවුද මේක දෙන සහතිකේ මේ වෛරස් එක කොහෙන් ආවද කට්ටියක් කියනවා වවුලකින් ආව කට්ටියක් කියනවා මේක ජීව විද්‍යාගාරයක් තුල හදලා තියෙනවා මේක ගැනවත් හදපු තැනක්වත් දන්නේ නැතුව කොහොමද මේකට අඩු ගන්නේ දැන් ඒගොල්ලෝම කියනවානේ මාස 6කට එහා අනිවාර්යෙන්ම මේක එන්න තක්කරි ගස්සන්න හරි යනවා කියලා. ඉතින් මේ අපි වගේ රටක් කොහේ මේකට මුහුණ දෙන්නද දැන් අද ඇමරිකාවේ මං හිතන්නේ මේකට මාස 10ක් විතර මැරිලා. ඒගොල්ලොන් මේක පාලනය කරගන්න බැරිලු. පුළුවන් නම් ඒක කොහොම හරි කරනවා. ඉතින් මේකෙදි කවුරු බෙදিলা කවුරු මැතිවන්න තියන්න ඕනේ කියලා දන්නේ අපි මැතිවන්න ඩොන්ලාක සුද්දා නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. ප්‍රශ්නේ එන්නේ මෙතන. මැතිවන්න තියන්න තියලා අපි කියමුකෝ මේ ඔක්කොම පැත්තක තියන්නකෝ මේ රටේ මුදල් ගැන අද පාලනය ගැන කිසිම වගකීමක් නැහැ අප්‍රේල් 30 වෙනිදා ගියා වුණේ මංගල සමරේ නැවතුණා පාර්ලිමේන්තුවේ ඉදිරිපත් කළා අප්‍රේල් 30 වෙනිදා මෙලකම් වින් කරගත්ත අතුරු සම්මත ගිණුම් ඔක්කොම ඉවරයි දැන් ඒ ආසෙන් ඩොලර් මිලියන ලක්ෂ දෙකක් විතර ලංකාවට ඇවිල්ලා එතකොට රුපියල් මිලියන එතකොට තමයි රුපියල් මිලියන එතකොට මේ සල්ලිවල දැන් මෙරට ඇග්‍රිචකාරවරේ සමාව ගත්තානේ සුනාමිය චෝදනාවක් නැහැ කියලා කිව්වා කියලා එතුමා ප්‍රසිද්ධිය සමාව ගත්තා මේ සුනාමිය ගැන ලොකු චෝදනා තිබිච්ච කොටසක් අද මේ මුදල් ගනුදෙනු කරනවා මේවා ගැන අපි හැම කෙනෙකුටම අයිතියක් තියෙනවා හොයලා බලන්න මේ මුදල් සම්බන්ධයෙන් මේ රටට එන හැම සතයක් සම්බන්ධයෙන් වගකීමක් අපි හැම කෙනෙකුටම තියෙනවා ඉතින් ආණ්ඩු කරේ කවුද ආණ්ඩුවේ හිටිය කවුද ජනාධිපති කවුද ඒව වැඩක් නැහැ 225 මේ වගකීම තියෙනවා පාර්ලිමේන්තුව නියෝජනය කර. අද මතයක් හදන්න යනවා මේ 225 මේපා මේක මේ තනි පුද්ගලයෙකුට මේ රට කරන්න පුළුවන් කියලා. ඒක ඉතින් වෙනම දේශපාලන විද්‍යාව පිළිබඳ පන්ති පවත්වන්න ඕනේ.
රටේ ප්‍රජාතන්ත්‍රවාදය ආරක්ෂා වෙන්නේ කොහොමද? ප්‍රජාතන්ත්‍රවාදයම කියලා කියන්නේ මනුෂ්‍යයා විසින් මනුෂ්‍යයා පාලනය කර ගැනීම සඳහාපත් කරන පාලන ක්‍රමය. ලෝකයේ තියෙන හොඳම නිදහස්ම පාලන ක්‍රමය. ඉතින් මේකදී අපි කියන්නේ අපිට මේ අපි අනේ ප්‍රශ්නයක් නැහැ. ජූලියස් ඡන්දය තියෙනවා කොහොමද තියෙනවා. ඒකට ප්‍රශ්නයක් නැහැ. හැබැයි අපි දන්නේ නැහැ මේ වෙලාවේදී මේ ව්‍යවස්ථාව රටේ උල්ලංඝනය කරලා නීති විරෝධී විදියට පාර්ලිමේන්තුවක් නැතුව ජූනි 2 ඉඳන් ඉඳලා ජූනි 20 වෙනකන් යන්න පුළුවන් තත්ත්වයක් රටේ නීතිය තුළ තියෙනවද නැද්ද කියන එක අපි දන්නේ නැහැ. හැබැයි අපි එකගයි ඕනේ වෙලා අපි හිට තියන්න කියන එක දැන් තේත් අපි යනවා. අදනි තියන්න තිබුණේ. අද තියන්න තිබුණේ ලොකු ප්ලෑන් එකක් ඇතුළේ. අර සම්පූර්ණයෙන්ම පාස්කුවිරිදා ප්‍රහාරයේ ජාතිවාදී ආගම්වාදී හැටියට බෙදලා ලොකු වැඩපිළිවෙළක් නයිත්තාවනි කියලා නිකන්ගේ. එහෙම කරලා නේ මැතිවරණ දින්නේ. මේක තිබුණත් මේ 25 දිනේ දැම්ම 21. දැක්කම සමහරගිය වැඩසටහන. අපි කියන්නේ ප්‍රශ්නේ නැහැ. හෙට තියන්න අපි ඒක මුන්න දෙනවා. හැබැයි රටේ ජනතාව දැන් හරිද තේරුම් ගනිමින් ඉන්නවා. මුදල් 5000 දිනේකේ තියෙන අක්‍රමිකතාවේ මේ රටට ලැබිච්ච විශාල මුදලක් සුනාමියට වැඩිය මුදල් ලැබිලා තියෙනවා. ඒ මුදල් වලට මොකද වුනේ? මේවා ඔක්කොම ගැන හරි උත්තරයක් අපිට ඕනේ. ඡන්දේ දියන්න දවසකට හරි කමන්නේ. අර මෙතුමා කිව්වා වගේ විසාම වැටුප් ඕනේ අපිට දවසේ දීමනා ඕනේ නැහැ. අපි ඔක්කොම බලා ගන්න කැඳවලා මේක මෙහෙමයි මේ වියදම් කරලා තියෙන්නේ කියන පාර්ලිමේන්තුව නියෝජනය කරන කෙනෙක් ඇවිල්ලා පෙන්නලා දෙන්නවා. ඒ කියන්නේ ඒ සැකේ නිසා තමයි පාර්ලිමේන්තුව කැඳවන්නේ කියන්නේ. නෑ ඒක විතරයි මේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මේක අපේ අදහස් කියන්නේ කොහෙද? දැන් මේ වෙච්ච අසාධාරණකම් කතා කරන්නේ කොහෙදද අපි? දැන් අපිට ඇත්තටම මේ කියන්න දෙයක් නැති නිසා අපි ඇවිල්ලා මෙහෙම කතා කරනවා. අපි මේ දේශපාලනය කරන්න ඇවිල්ලා නෙමෙයි. අපි අධ්‍යක්ෂකම දිගහැරලා තියෙන්නේ. සජිත් ප්‍රේමදාස විපාහිත විපක්ෂනායකතුමා පාර්ලිමේන්තුවේදී මාස ගානකට ඉස්සෙල්ලා කිව්වේ. මේ සම්බන්ධයෙන් මම මේ වෙලාවේ පාර්ලිමේන්තුවේ හිටපු කෙනෙක් ගැන හැටියට මම කනගාටු වෙනවා. හරියට නිකන් හාස්‍යෙ මම මේ වෙලාවේ බලාගෙන හිටියා. හාස්‍යෙට ලක් කරා. අයි කොහොමද කියන්නේ මේ ගෙදර අර ඉරමණේ වගේ එකක් වගේ ධර්ම නිකන් මේ වෙලාවේ. හරි කොහොමද? ඔවිසුතියද ආවට බෙදලා